सेम खालु अलाव कम रिधि रेखा वक्ती यनवा आई बोवान सुबह रात्रिया मामे ऐहम प्रवेश या गत्ते मरे गानो उन्होंने एक वचन या ए रेखाव रेखाव क्यों सनी ओबटे सिंहल सिनेमा वात्ते का निरंतर गानों देनु कराने के नाम अपुर सिनेमा सितमक मता कोण रहती ऐ आप इटे दाया दिखले लिस्टर जेम्स पीरिस इतन आद रांधिये दाहरा दास विन वैदसत हाने ओब विन विन नाप तिलने कराने ओहु गैनु मत कियान एकत विन रांधिये दाहरा सामगिन अपी अपुरु गीत या क्रसविंदला नैवता खता करमु दस नमस्य दाहना में अप्रैल पाहा देहीवल दी उपतलाबन लिस्टर जेम्स पीरिस कोलंबो शांत पीतर विद्यालय तम अध्यापन कटितु हदारनवा वयसावृदु 17 दी पुवत्पत कला वेदी कुलेसिन डेली न्यूज पुवत्पत हा संबंध वन एतुमान पसुव केटी चित्रपट निर्माण करनेट यमु वेनवा कला केंगलांते सिट नवतत मौबिम करा पेमिनी ओहु गैमी तेमावक मूल करगेन रेखाव चित्रपट अध्यक्षणीय करनवा इम चित्रपटीय 1956 डिसेंबर 29 तिरगत वनवा दकुनु इंडियानु सिनेमा गति लक्षण वलिन तोरव सिंहल सिनेमावट नव मानयक एकतु करमिन मेम चित्रपटीय अध्यक्षणीय वन्ने एम निसामय सिंहल सिनेमावे हैरोम लक्ष्यक लेसिन रेखाव चित्रपटीय अदटत हलिन्वेन्ने अपि मीलंगट रेखाव चित्रपटीयम अपूर्व गीतयक रसविंदिमु
විශේෂයෙන්ම කිව යුතුයි මෙම චිත්‍රපටයේහි ගීතානු සුනිල් සාන්තයන් විසින් ගීපද මර්සලින් ජයකොඩි පියතුමන් කැමරාව චිත්‍රාගාරයෙන් පිටතට රැගෙන විත් ස්වභාවිකත්වය සිනමාවට ආරෝපණය කළ පළමු ලාංකීය සිනමාකරුවා ඔහු કૃતિම දෙබස් වෙනුවට සාමාන්‍ය ජන විවහාරය යොදාගත්තේද ඔහු විසින් රේඛාව තුලින් හෙළ සිනමා ගීත කලාවේ ආරම්භය සන්තුහන් කළ එතුමන් රේඛාව තුලින් සිංහල සිනමාව නව මානයකට රැගෙනාව කියලා ඔබ හැම දන්න කාරණාවක් ප්‍රංශ කාන් සිනමා උළෙලට ශ්‍රී ලංකාව නියෝජනය කරමින් තම පළමු සිනමා නිර්මාණය ඌ රේඛාව වු රැගෙන යන්නේ මහත් වූ ආඩම්බරයක් සිංහල සිනමාවට එකතු කරමින් හෙළයේ මහ ගත්කරු මාටින් වික්‍රමසිංහන්ගේ ගම් පෙරළිය කලියුගයේ සා යුගාන්තය සිනමාකරණය කළ එතුමන් නවකතා සිනමාවට නැගීමෙහිද දායක වූ පුජ්‍යලයෙක් රේඛාව චිත්‍රපටියෙන් පසු ඔහු 1960 සංදේශයේ චිත්‍රපටිය අධ්‍යක්ෂණය කළා. අපි ඊළඟට සංදේශයේ චිත්‍රපටිය අපුරු ගීතයක් රසවිඳිමු. ගීතය ගායනා කරන්නේ ලතා වල්පොල මහත්මිය.
निर्माण चित्रपटिय आसियावे होदम चित्रपट दहायटद सुमित्रा गुणवर्धन समगिन विवाह पात्तेनवा ऐदेवकट दाक्ष चित्रपट अध्यक्षिकावा एद्दास नमसिय हेटहायेदी देलवा कतर चित्रपटिय एद्दास नमसिय हेटाट करुणा सेनजयलत्गे गोलु हदवत नवकथा वसुरेन गोलु हदवत चित्रपटियद एद्दास नमसिय हेत्तावी निदानय एद्दास नमसिय असुतुन युगांतेवनी बोहो चित्रपट संख्यावक एतुमन सिनेमावट दायाद कला गोलु हदवत चित्रपटिय बॉक्स ऑफिस वार्ता बिंद हेलमिन एकल तरुण तरुणियन उन्मादनीय सिनेमा निर्माण बवट पत्तुना सदासीना सेवा वियोगी गए
නියෝජනය කලියුග චිත්‍රපටිය ප්‍රංශ කාන්ස් ජාත්‍යන්තර සිනමාවලේ නියෝජනය වුණා. ඒ වගේම යුගාන්තය සිනමා නිර්මාණය ජනාධිපති සම්මානය පිදුම් ලැබුවා හොඳම අධ්‍යක්ෂණය වෙනුවෙන්. 1985 යුගාන්තය මොස්කව් ජාත්‍යන්තර සිනමාවලේ නියෝජනය කළා. පින්හාමි මොස්කව් ළමා චිත්‍රපටවලේ නියෝජනය සහ ප්‍රථම ත්‍යාගය ලබා ගැනීම සිදු වුණා. 1997 ජනාධිපති සම්මාන උරලේ ගෝල්ඩන් ලයන් සන්න සිංහ සම්මානය පිදුම් ලැබුවා 2000 වසරේදී දිල්ලි ජාත්‍යන්තර සිනමා උළෙලේ නියෝජනය කළ මයුර සම්මානයෙන් පිදුම් ලැබුවා 2001 වසරේ සන්න පද්ම සම්මානය ඒ ආසියානු සිනමාව සඳහා දක්වූ දායකත්වය වෙනුවෙන් 2002 වසරේ ආසියානු සිනමා සංස්කෘතිය පිළිබඳ සම්මානයකින් පිදුම් ලැබුවා 2002 අප්‍රේල් 5 ඔහුගේ ජන්මදිනයේ අප්‍රේල් 5 ඔහු වෙනුවෙන් මුද්දරයක් නිකුත් කළා 2003 වසරේදී පෙරදිනේ විශ්වවිද්‍යාලය මගින් ආචාර්ය පදවියකින් ඔහුව පුදනු ලැබුවා ගායන ගැයු නටන නැතුම් ඉවහෙලයි සෝකසුසුම් ගායන ගැයු Natana netu Iwata helai Soka susu Nidana love Damasa udavi Sihina medin Satuta sinave Nura detol Urain Sura bandu Uragini Gayana gayu Natana netu Iva kahelai Soka susu Tiru ahari
උට නිමවේ හෙට උදයේ ඉරු එළියේ සීනලොවේ සැපත නිවේ දයන ගැයි නටන නැටුම් ඉවත හෙලයි සෝක සුසු දයන ගැයි නටන නැටුම් ඉවත හෙලයි සෝක සුසු මන්ද රැඳෙනු තව මෙන්න උදය ඇරු නින්ද නොලබන අන්ද අඳුරෙන් ඇඳු විදුලිය මෙන් දයන ගැයුම් නටන නැටුම් ඉවත හෙලයි සෝක සුසුම් දයන ගැයුම් නටන නැටුම් ඉවත හෙලයි සෝක සුසුම් දයන ගැයුම් නටන නැටුම් ඉවත හෙලයි සෝක සුසුම් දයන ගැයුම් නටන නැටුම් රන්තිය දාන ජාත්‍යන්තර සම්මාන ලබන කල ලිස්ටර් මහතා ශ්‍රී ලංකා සිනමාවේ ස්ථාවර සංකේතය බවට පත් වුණා. රේඛාවෙන් නැරඹි සිනමා චාරිකාව තුළ එතුමන් හෙළ සිනමාවට දායාද කළ චිත්‍රපට ගණන 20ක්. ඔහුගේ අවසන් සිනමා නිර්මාණය වූයේ 2006 වසරේ තිරගත වූ අම්මාවරුනේ සිනමාපටය. සිය ජීවිතයත් හරි හම්බ කරගත් සියලු දේ සිනමාව වෙනුවෙන් කැප කළ එතුමන් 2018 වර්ෂයේ අප්‍රේල් 28 වනදා කොළඹ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබුවින් සිටියදී සිය ජීවිතය අවසන් කළේ සිනමාවේ පියාණන් යන විරුදාවලියට සැබෑ මරුතක් දෙමින්. රාජකුමාරයන් කුමාරියන් ඉන්න පළාත දපුරු රාසයන් රාසියන් ඉන්න කැලෑව පුංචි සුරංගනාවන් සැඟවි ඉන්න වළාවක් අපට හිතුමතයේ රජ කරගෙන ඉන්න දිහාවක් අපට හිතුමතයේ රජ කරගෙන ඉන්න දිහාවක් කොහෙද කොහෙද අපේ ලොවක් කොහෙද කොහෙද අපේ රටක් මුරකාවල් නැති වැටකොටු දැමි නැති අපේම අපේම නවා තැනක් කිඳුරු විමානයට පාර ළඟයි එන්න යාළුවේ මුදු හතක් එහා පොරු පදින්න එන්න යාළුවේ මකර කටින්නාග භවනට යනු එන්න යාළුවේ අපිම අපේ ලොවක් සොයා ගන්න එන්න යාළුවේ අපිම අපේ ලොවක් සොයා ගන්න එන්න යාළුවේ කොහෙද කොහෙද අපේ ලොවක් කොහෙද කොහෙද අපේ රටක් මුරකාවල් නැති වැටකොටු බැමි නැති අපේම අපේම නවා තැනක්
මුරකාවල් නැති වැට කොටු බැමි නැති අපේම අපේම නවාතන මුරකාවල් නැති වැට කොටු බැමි නැති අපේම අපේම නවාතන රන්දිය දාර රේඛාව වීර පුරන්නප්පු බැද්දේගම සංදේශය දෙලවක් අතර ගැහැණු ළමයි ගොළු හදවත දැස නිසාදී විශිෂ්ට වූ කලාකෘති රැසක් සිංහල සිනමාවට දායාද කළ එලෙසම සිංහල සිනමාව ජාත්‍යන්තරයට රැගෙන ගිය ඒ අමිල වූ සිනමාකරුවානන් දැන් සමගින ගිහින් කාලයක් ගත වෙලා එම අමිල වූ සිනමාකරුවානන්ට මෙම වැඩසටහන උපහාරයක්ම වේවායි අප සියලු දෙනා හදවතින්ම ප්‍රාර්ථනා කරමු තවත් මෙවැනිම වූ සිනමා කරුවෙක් ගැන කලාකරුවෙක් කලාකාරණියක් ගැන බොහෝතරතුරු රැගෙන ීමේ අටියෙන් අදට සමුගන්නම් වැඩසටහන ඉදිරිපත් කිරීම සහ පිටපත පෙළ ගැස්ම ඉනෝකා මදුෂානි වැඩසටහන සංස්කරණය ඔනිෂි ජයතිලක ඔබට සුබ රාත්‍රියක් සියලු දෙනාටම ආරාධනා කරනවා රැඳී සිටින්න සිය හඬ සමගින් කළුවර දුම එක හුස්මට මුළු ලෝකෙම වසාගන්න කළුවර දුම එක හුස්මට මුළු ලෝකෙම වසාගන්න කිනිදිය ලෝදිය වැස්සේ
කිරිසල් කිරේ හුදුම්බරා සිනා හඳුළු වගුරනවා සිනා කඳුළු වගුරනවා සත්කාරය සිය හඬ